හායි යාළුවනේ, කොහොමද? අද ආවා ඉතින් ජොගින් වලට. ඇත්තටම මම විතරයි එන්න හිටියේ. මෙයත් ආවා ඉතින් දන්නවනේ ඉතින්. ඇණයක් වෙන්න ආවා, ඇණයක් වෙන්න. හැම දෙයකටම එනවනේ. මෙයා මහතයිලු. එයාට කෙට්ටු වෙන්න ඕනලු. ඉතින් එයා, ඔව් එයා එහෙම කියනවා. දැන් හවස් වීගෙන එන්නේ. කිලෝමීටර් 3ක් විතර ඇවිද්දා දැන්. මම නම් ඒ විදියමයි, මෙයා නම් ටිකක් බැහැලා වගේ නේ. ඔයාලත් ගෙදරට වෙලා නිකන් ඉන්න එපා. හස්බන්ඩ් යන්න යන තැන ගිහිල්ලා හස්බන්ඩ්ට ඇණයක් වෙන්න. ඇණයක්, ඇණයක්. ලස්සනයි නේද? මේ වගේ තැන්වල තමයි ජොගින් කරන්න ඕනේ. වටපිට බල බල. අරයා පොඩ්ඩක් පිටිපස්සෙන් එන්නේ, එයාට මහන්සිද කොහෙද? මට ඇණයක් වෙලා දැන් එයාට ඒක ගොඩක් බලපාලා වගේ.